අපේ used laptop review එක. නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් ඔන්න හැමෝම පිළිගන්නවා MD Computers ආයතනයට. ඉතින් අද කරන්නේ විශේෂම රිවිව් එකක්. ඒ තමයි ලැප්ටොප් රිවිව් එකක්. ඉතින් ගොඩක් කට්ටිය මේ දවස්වල මගෙන් මේ ලැප්ටොප් ඉල්ලනවානේ. ප්‍රයිස් කියන්න අපිට ලැප්ටොප් එකක් ගන්න ඕනේ. එහෙම කිය සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය කියනවා. ඉතින් හැමෝම PC හදන්න කැමතියි. නමුත් ලැප්ටොප් එකක් යූස් කරන්නත් තවත් අය කැමතියි. ඒකට කැමැත්තට වඩා සමහර විට එයාගේ ඒක රික්වයර්මන්ට් එක වෙන්න පුළුවන්. මොකද සමහර අය අපි දන්නවා යුනිවර්සිටි වල ස්ටඩි කරනවා. සමහර අය ඔෆිස් යනවා. ඉතින් මේ වගේ දේවල් එක්ක එහා මෙහා අරන් යන පරිගණකයක අවශ්‍යතාවය හැමෝටම දැනෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් කට්ටිය ලැප්ටොප් එකක් හොයනවා. ලැප්ටොප් එකක් කියන්නේ යූස් කරන කට්ටිය හෝ එහෙම නැත්නම් අලුතෙන් ඉන්න කට්ටිය තව ටිකක් අප්ග්‍රේඩ් කරගන්න කැමති කට්ටිය ලැප්ටොප් ගැන ගොඩක් උනන්දුවක් දක්වනවා. ඉතින් අනික තමයි දැන් ගේමින් වලට නම් වෙනම ගේමින් ලැබ් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි මේ අද පෙන්නන වගේ දේවල් හයි කැපැසිටි ගේමින් වලට ගැලපෙන්නේ නැහැ. ඒවට වෙනම ගේමින් ලැබ් වෙනම එනවා. අද අපි මේ කතා කරගන්නේ සාමාන්‍යයෙන් ඔය පොඩි ගේම් එකක් ප්ලේ කරගන්න ගමන්. පොඩි කියන්නේ පොඩිම නැහැ. සාමාන්‍ය එකක් නෝමල් ගේම් එකක් ප්ලේ කරගන්න ගමන් ඔයාගේ අපි ගත්තොත් ප්‍රොෆෙෂනල් වර්ක්ස් වලට හරියන ඔෆිස් වර්ක් වලට නැත්නම් ස්ටඩීස් වලට ගැලපෙන ලැබ් එකක් තමයි මේ බලන්න යන්නේ. ඉතින් හැමෝටම අපි ගත්තොත් මෙන්න මේ වගේ බ්‍රෑන්ඩ් නිව් ලැප් එකක් ගන්න තරම් වත් කමක් නැහැනේ. සාමාන්‍යයෙන් ඔයා දන්නවා පහුගිය කාලේ තිබිච්ච මිල ගණන් එක මේ වගේ බ්‍රෑන්ඩ් නිව් ලැප් එකක ගාන කොච්චර වුණාද කියලා. සාමාන්‍යයෙන් හැමෝටම මේ වගේ බ්‍රෑන්ඩ් නිව් ලැබ් ගන්න තරම් අතේ මුදලක් නැහැ. ඉතින් ඔයාලට එහෙම අතේ මුදලක් තියෙනවා නම් MD Computers ආයතනයේ මේ වගේ බ්‍රෑන්ඩ් නිව් ලැබ් ලොකු ස්ටොක් එකක් තියෙනවා. එක ගණන් වලින්. ඉතින් ඒව සයිට් එකේ දාලා තිනවා. ඔයාලට ඒක ඒ වගේ බලා ගන්න පුළුවන් සයිට් එකට ගිහිල්ලා. ඉතින් මේ අද කතා කරන්නේ තනිකරම used laptop ගැන. මේ වගේ used laptop 300ක 500ක අතර ලොකු ස්ටොක් එකක් ස්ටොක් එකේ තියෙනවා. ඔයාලට ඇවිල්ලා ඕනම බ්‍රෑන්ඩ් එකක් මේ දින මෙතන Asus තියෙනවා, සමහරවල් Lenovo, එතකොට HP අරවා මේවා හැම බ්‍රෑන්ඩ් එකක්ම තියෙනවා. ඉතින් මෙතනින් ඔයා කැමති ඔයාට ගැළපෙන ලැප් එක ඔයාට ගන්න පුළුවන්. ඉතින් මෙතන අද මම තෝරගත්තා සාමාන්‍යයෙන් ප්‍රධාන බ්‍රෑන්ඩ් කීපයක ලැප්ටොප්ස් වර්ග 8ක්. මේ 8 ගැන අපි කතා කරමු. ඉතින් වැඩිදුර විස්තරات එක්ක. මම මුලින්ම මගේ මේ වම් පැත්තට යනවා ලැප්ටොප් එක Lenovo ලැප්ටොප් එකක්. ඉතින් මේක i5 4th gen. ඉතින් i5 4th gen 8GB RAM තියෙන ලැප් එකක් තමයි මේ. ඉතින් ඔයා දන්නවා ලැප් ගන්න දින ප්‍රසිද්ධ ආයතනවල සමහරලාට මේ 11 gen 12 gen ලැප් පවා තියෙනවා 4GB RAM එක. ඉතින් සාමාන්‍යයෙන් 4GB RAM එක ටිකක් දෙයක් කරගන්න අමාරුයි. ඉතින් ඒ නිසා මෙතන දින මේ හැම ලැප් එකක්ම 8GB RAM තියෙන. ඉතින් ඔයාලට ඒක තව අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන පේනවා i5 4th gen මෙතන 8GB RAM ඒ වගේම 256GB
SSD එකකුත් එක්ක තමයි මෙතන මේ තියෙන්නේ. මේක රුපියල් 59000යි වෙන්නේ. ඉතින් මේක 4GB RAM එකක්වත් ඔයාලට ගන්න පුළුවන් ඕනනම් 55කට වගේ. ඒක ඉතින් ඔයාගේ choice එක. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ ලැප් එකක් ගේම් ගහන දේවල් වලට වඩා ගොඩක්ම හරියන්නේ සාමාන්‍යයෙන් ඔෆිස් වර්ක්, එතකොට ඉස්කෝලේ වැඩක් කරගන්න. ඒ වගේ දෙයකට තමයි සාමාන්‍යයෙන් මේක ගොඩක්ම යූස් වෙන්නේ. ඉතින් අර ලැප්ටොප් ස්ලෝ වෙන කතන්දරයක් තියෙනවා. මේ අලුතෙන් ගන්න ලැප්ටොප් පවා ගොඩක් වෙලාවට ස්ලෝ වෙනවා. Windows open එකදී විනාඩි 5ක් යනවා. ඩෙස්ක්ටොප් එකේ හිර වෙනවා. ඒ ප්‍රශ්න මේ ලැප් වල නැහැ. මොකද මේ හැම එකකටම SSD එකක් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේක හොඳ choice එකක් වේවි low budget lap හොයන අයට. ඉතින් ඊට වඩා අඩු ලැප් තියෙනවා සාමාන්‍යයෙන් i3 second gen. ඒවා පොඩ්ඩක් සාමාන්‍යයෙන් ස්ටොක් කරලා නැහැ. මොකද ඒ වයින් දැන් වැඩක් කරගන්න හරි අමාරුයි. ඒ නිසා ඇත්තටම Google Chrome එක පවා රන් කරගන්න අමාරුයි ওই 4GB RAM පොඩි ලැප් වල. ඒ නිසා ටිකක් i5 4th එකේ ඉඳන් තමයි MD stocks තියෙන්නේ. ඊළඟට මෙතන තියෙන මේ ලැප් එක ඔයාලට පේනවා ඇති. මේක එතකොට HP brand එකේ ලැප් එකක්. මේක i5 6 gen 8GB RAM. ඉතින් සාමාන්‍යයෙන් 4 gen වලට වඩා ලැප් එක 6 gen එක ගොඩක් performance. ඉතින් ඒකෙත් 6 gen 8GB RAM කියන්නේ ලොකු දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මේකේ 256GB SSD එකක් දෙනවා. රුපියල් 76000ක් වගේ තමයි මේ ලැප් එක වෙන්නේ. ඉතින් මෙතනත් තියෙනවා Lenovo brand එකේම ඔයාලට ගන්න පුළුවන් Lenovo brand එකේ i5 6 gen එක. ඉතින් 8GB අර කලින් කිව්වා වගේම 256 ඒකත් 75ක් වගේ තමයි වෙන්නේ. මේ දෙක එකම ගණන්. මේ brand දෙකක් තමයි කියන්නේ එතන තියෙන්නේ. අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට මම මේ ඇවිල්ලා තින්නේ Dell ලැප් එකක් ගාව. ඉතින් මේක ගොඩක් ස්පෙෂල් ලැප් එකක්. මේක screen touch enable ලැප් එකක්. කියන්නේ screen එක ඔයාලට සාමාන්‍යයෙන් මේ පේන විදිහට touch කරලා ඕපන් කරගන්න පුළුවන්. දැන් අපි මේ විදිහට බැලුවොත් මේ my computer. එතකොට මෙහෙම ඔයාලට මේ touch එකක් තියෙනවා මේකේ. ඉතින් ඔන්න touch screen වලට ආසයට ඔන්න හොඳම choice එකක් තමයි මේ Dell ලැප් එක. ඉතින් අපි ගත්තොත් එහෙනම් මේක i5 6 gen තමයි එන්නේ. ඉතින් මේක touch screen enable. ඒ වගේම 8GB RAM 256GB SSD එකක් මේක include වෙනවා. මේක රුපියල් 85000ට ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ සාමාන්‍යයෙන් touch වලට කැමති අයට. ඉතින් ඔන්න ඔයාලට keyboard එක mouse එකට අමතරව ඔයාගේ screen එක touch එක මෙන්න එහෙම include වෙනවා. ඔයාලට හරිම ලේසියෙන් ඔයාගේ මේ ලැප් එක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් අර මේක මම මේ අර අනිත් පැත්තේ ඉඳගෙන ක්ලික් කරන හින්දායි සියක් කරමට අමාරු. ඔයාලට ඉතින් මේක ඩිරෙක්ට් ඉස්සරහා ඉන්නවා නම් බොහොම ලේසියෙන් මේක ටච් කරගෙන ඒ වගේම ගොඩක් ටච් එකත් ගොඩක් හරි අපි ගත්තොත් එහෙම අර quick responsive. ඒ කියන්නේ quick response කරනවා බොහොම ඉක්මනට ප්‍රතිචාර දක්වනවා. අර lag එක අඩුයි ගොඩක් වෙලාවට. සමහර ඒවා ටච් වල අපි බලනවා ගොඩක් වෙලාවට ටච් එකේ ගොඩක් ස්පීඩ් මදි. නමුත් මේක එහෙම නෑ. ගොඩක් හොඳයි. ඕන ටච් වලට ආසයට 85ක ඉඳන් ගන්න පුළුවන් මේ Dell i5 6 gen එක 8GB RAM මේකත් 256GB SSD මේ හැම එකටම SSD එකක් ඉන්ස්ටෝල් කරලා තියෙනවා. මොකද නැත්තම් කස්ටමර් එක කාලෙකින් කියනවා මේ brand new lap ගන්න තැන් වලනොත් ගොඩක් slow කියලා. මොකද lap එකක් අද දින software එක use කරන්න බෑ normal hard disk එකකින්. ඊළඟට තවත් Dell lap එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක i7 6 gen එකක්. ඉතින් ටික ටික performance වැඩි වෙන පිළිවෙලට තමයි එක brand වලින් අපි මෙතන බෙලගස්සලා තියෙන්නේ. ඉතින් මේක touch එකක් නෙමෙයි. ඉතින් මේක රුපියල් 1,50,000ක් වෙනවා. මොකද i7 කියන ටිකක් ගොඩක් performance සාමාන්‍ය දැන් දින අනිත් processor වලම i7 6 gen කියන්නේ. ඉතින් මේකත් 8GB RAM 256 ඒ වගේම SSD එකක් තියෙනවා. ඉතින් මේකෙන් සාමාන්‍යයෙන්ම normal game ටික play කරගන්න පුළුවන්. ඔය GTA V වගේ එහෙම game ටිකක් ඒ range එකේ game ටිකක් ඒකේ play කරගන්න පුළුවන්. ඒ හැම detail එකක්ම ඔයාලට web එකේ බලා ගන්න පුළුවන්. ඊළඟට මගේ මේ මෙතනින් මම ඔයාලට point කරලා පෙන්නන්නේ Acer brand එකේ lap එකක්. ඉතින් මේකේ 15.6 screen එක include වෙනවා. සාමාන්‍යයෙන් අර කලින් පෙන්නපු අපි අනිත් lap වල සාමාන්‍යයෙන් 14 තමයි include වෙන්නේ. නමුත් මේකේ හොඳ display එකක් තියෙනවා. ඉතින් මේක i310 එකක්. ඉතින් i310 gen 8GB RAM ඒ වගේම මේකේ hard එක 1TB. හරිද 1TB SSD එකක් තමයි 1TB normal hard එකක් තමයි මේකට use කරලා තියෙන්නේ. ඒ වගේම 128 වෙනම SSD එකකුත් මේකට include වෙනවා. ඉතින් අර storage පැත්ත ගැන ගොඩක් හිතන කෙනෙක්ට නම් මේක ගොඩක් set වෙනවා. මේක 95000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් 10 gen කියන්නේ ඉතින් ආපු latestම gen එකක්. ඉතින් ඔයාලා ඒක දන්නවා කලින් ඉඳන්ම. ඉතින් මේකෙත් සාමාන්‍යයෙන් ඔය GTA V වගේ පොඩි පොඩි normal games එකක් ඔයාලට play කරගන්න පුළුවන්. ඒ වගේම ලොකු speed එකකින් වැඩක් කරගන්න පුළුවන්. ඉතින් i310 gen 8GB RAM. ඉතින් මේ RAM එකත් ඔයාලට වැඩි කරගන්න පුළුවන්. third one කලුණත්. ඉතින් ඊට පස්සේ 15.6 display එකක් තියෙනවා. ඒ වගේම තව ගත්තොත් 1TB hard එකට අමතරව 128GB SSD එකකුත් include වෙනවා. ඉතින් මේක 95000ක් වගේ තමයි වෙන්නේ. ඉතින් තවත් එහාට මේ පැත්තෙන් බැලුවොත් එහෙම අපිට තියෙනවා HP lap දෙකක් තව right. ඉතින් මේ එකක් i5 8 අනිත් එක i7 8 තාමන්නෙන් මෑත කාලේ ආපු ගොඩක් පරණ නැති දැන් මෑත කාලේ ආපු ලැප් දෙකක් සාමාන්‍යයෙන් 8 gen කියලා කියන්නේ. ඉතින් මෙතනදී මම ගා මුලින්ම තියෙන i5 8 gen එක. මේක 8GB RAM 256GB SSD සාමාන්‍යයෙන් 98ක් විතර වෙනවා.
මෙතනදී i7 8 Gen 8GB RAM 256GB SSD මේක 1.15ක් වෙනවා. කියන්නේ 1,15,000ක් වෙනවා. ඉතින් මේක තමයි ඉතින් ටිකක් යූස් වලින් හොඳම ලැප් එක. ඒ කියන්නේ i7 8 Gen එක 8 Gen එක නම් සාමාන්‍යයෙන් ටිකක් 2000 ඔය අපි ගත්තොත් the favorite games origins ඒ වගේ ගේම්ස් නම් ටිකක් හොඳට ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් මම අර හැම වෙලේම කියන්නේ මේ වගේ ලැප් එකකින් අර ගේම් ප්ලේ කරන්න ගන්න එපා. මේක ගොඩක්ම හරියන්නේ සාමාන්‍යයෙන් අපි ගත්තොත් කැම්පස් වල ඉගෙන ගන්න යුනි ස්ටුඩන්ට් කෙනෙක්ට එහෙම නැත්නම් ඔෆිස් එකේ ඩේලි වර්ක් කරන කෙනෙක්ට සාමාන්‍යයෙන් යාගේ software එක රන් කරගන්න ඒ වගේ දෙයකට තමයි මේක ගොඩක් හරියන්නේ. සාමාන්‍ය වීඩියෝ එඩිටින් වලටත් සාමාන්‍යයෙන් ටිකක් ලැප්ටොප් සාමාන්‍යයෙන් PC වලට සාපේක්ෂව යූස් කරනවා. ඉතින් මේවයි සාමාන්‍යයෙන්ම අර කලින් කිව්වා වගේ 500කට ආසන්න ස්ටොක් එකක් MD කම්පියුටර්ස් ආයතනයේ තියෙනවා. ඉතින් ඔයාලට ඇවිල්ලා ඕනම් බ්‍රෑන්ඩ් නිව් වෙනම ගන්න පුළුවන්. මේ මගේ පිටිපස්සට ඉන්න මේ හරිය තියෙන මේ බ්‍රෑන්ඩ් නිව් ලැප් ටික. ඉතින් ඔයාලට කැමති එකක් එහෙම මිලදී ගන්න පුළුවන්. ඔයාගේ බජට් එක අනුව. ඉතින් මේ හැම දෙයකම තොරතුරු www.mdcomputerslk වෙබ් එකට ගියාම ඔයාලට බලා ගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි වැදගත් දෙයක් තමයි ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් අපේ රටේ ඉකොනොමි එකත් එක්ක තව ඉස්සරහට ප්‍රයිස් අඩු වෙන්න පුළුවන්. ඉතින් මේ දැන් තියෙන ප්‍රයිස් වලට වඩා තව ටික කාලෙකින් ඔයාලා මේ වීඩියෝ එක මාසයක් විතර ගියන් බලනකොට මේ තියෙන ගානට වඩා ප්‍රයිස් අඩු වෙලා තියෙන්න පුළුවන්. ඒ නිසා වෙබ් පේජ් එකට ඒ කියන්නේ වෙබ් එකට ගිහිල්ලා බලන්න. එතකොට ඒ අප්ඩේට් වෙන හැම ප්‍රයිස් එකක්ම ඒකේ පෙන්නාවේ. ඉතින් ඒ නිසා අන්න එතනින් අප්ඩේට් වෙන්න. මොකද බොහෝ වෙලාවට ඉස්සරහට මිල ගණන් අඩු වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තමයි අපේ ලැප්ටොප් රිවිව් එක. ඉතින් මෙතනින් මම යූස් ලැප්ටොප් 8ක් ඔයාලට රිවිව් කරා. ඔයාලට කැමති එකක් ඉතින් ඇවිල්ලා බලලා මිලදී ගන්න පුළුවන්. මේ හැම එකටම මාස 3ක වොරන්ටි එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මේකට අදාළ අනිකුත් දේවල් ඔයාලට ලැප් එක සර්විස් කරගන්න වුණොත් එහෙම අලුත් වැඩියා ඒ කියන්නේ මොකක් හරි පාර්ට් එකක් දාගන්න නැත්නම් බැටරි චාර්ජර්ස් මේ ඕන එකක් ආයතනෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි තවත් රිවිව් එකකින් හමු වෙමු.